අදත් එකතු වෙලා ඉන්නේ මයික් කෙනෙකුට ඉන්නේ YouTube channel එකත් එක්ක. අද මං ඔයාලට ආවේ ඔයාගේ වොයිස් එක සුපිරිම චේන්ජ් කරන්න පුළුවන් සුපිරිම ඇප් එක ගැන. මේක ඔයාලගේ යාළුවොත් එක්ක වගේම හිත මිතුරෝ අයත් එක්කත් ඉන්නත් පුළුවන් සුපිරිම ඇප් එක. මේ ගොඩක් ෆීචර්ස් තියෙනවා ඔයාගේ වොයිස් එක චේන්ජ් කරගන්න. මං ඔයාලට තියෙන ඔයාගේ වොයිස් එක කොහොමද මේ ඇප් එකෙන් හරියටම චේන්ජ් කරන්න කියලා. මේක WhatsApp එකේ වගේම වෙනත් සෝෂල් බ්‍රවුසර් වලිනුත් ඔයාගේ වොයිස් එක චේන්ජ් කරන්න පුළුවන්. හරියන අපි බලමු කොහොමද මේක හරියටම වොයිස් එක චේන්ජ් කරන්න කියලා. ඔයාලට මේකට ඇප් එකක් එනවා. මේක Play Store එකෙන් ඩවුන්ලෝඩ් ගිහිල්ලා ඩවුන්ලෝඩ් කරගන්න. හරි, මං මේකට ඇප් එක ඕනේ. ඔයා Google Play Store එකේ ගිහිල්ලා සර්ච් කරන්න වොයිස් චේන්ජර් කියලා. වොයිස් චේන්ජර් කියලා. ඊපස්සේ මෙතනින් මං තෝරන්නේ මෙතන ගොඩක් කියවෙනවා. මං මෙතන මේ වොයිස් චේන්ජර් කියන මේක තමයි කරන්නේ. මේක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඊට පස්සේ මේ ඇප් එකට ගිහිල්ලා ඕපන් කරගන්න. ඉතින් මෙතන තියෙනවා මම රෙකෝඩින් කියලා. මේක ගිහිල්ලා මෙතන මම මොකක් හරි වොයිස් රෙකෝඩ් කරගන්න දැන්. රෙකෝඩින් චේන්ජ් කරගත්තා. ඉතින් ඔයාලා අද එකතු වෙලා ඉන්නේ මේ කියනකොට ඉතින් YouTube channel එකත් එක්ක. ඔයා අදම නම් මගේ channel එකට එකතු වෙන්නේ මගේ channel එක subscribe කරලාම වීඩියෝ එකට එකතු වෙන්න කියලා මං ආරාධනා කරනවා. ඉතින් ඔයාලා අද එකතු වෙලා ඉන්නේ මේ කියනකොට ඒ කරපුවම මේක බලා ගන්න පුළුවන් ඉන්නේ. ඊට පස්සේ මම බලන්න මෙතනින් වෙන එකක් දාලා කරලා පෙන්නනවා. මෙතනින් මං මේ බොයි මේ ගර්ල් කියන එක මම දාලා පෙන්නනවා. ඊට පස්සේ මෙතනින් ප්ලේ කරන්න බලන්න. ඉතින් ඔයාලා අද එකතු වෙලා ඉන්නේ මේ කියනකොට ඉතින් YouTube channel එකත් එක්ක. ඔයා අදම නම් මගේ channel එකට එකතු වෙන්නේ මගේ channel එක subscribe කරලාම වීඩියෝ එකට එකතු වෙන්න කියලා මං ආරාධනා කරනවා. ඉතින් ඔයාලා අද එකතු වෙලා ඉන්නේ මේ කියනකොට ඉතින් YouTube channel එක දැක්කනේ. ඒ වගේ වොයිස් එක තමයි මේ ගර්ල් කියන මං හිතන්නේ බොයි කියලා තියෙන ඒක දාලා පෙන්නන්නම්. මෙතනින් ප්ලේ කරලා බලන්න. ඉතින් ඔයාලා අද එකතු වෙලා ඉන්නේ මේ කියනකොට ඉතින් YouTube channel එකත් එක්ක. ඔයා අදම නම් මගේ channel එකට එකතු වෙන්නේ මගේ channel එක subscribe කරලාම වීඩියෝ එකට එකතු වෙන්න කියලා මං ආරාධනා කරනවා. දැක්කනේ. ඒ වගේ වොයිස් එක තමයි මේ බොයි කියන දැන් මං මෙතනින් මං කැරෝනි එයා ඔයාලා දාලා පෙන්නන්න. තව එක්සැම්පල් එකක්. ඉතින් ඔයාලා අද එකතු වෙලා ඉන්නේ මේ කියනකොට ඉතින් YouTube channel එකත් එක්ක. ඔයා අදම නම් මගේ channel එකට එකතු වෙන්නේ මගේ channel එක subscribe කරලාම වීඩියෝ එකට එකතු වෙන්න කියලා මං ආරාධනා කරනවා. දැක්කනේ. ඒ වගේ තමයි කැරෝනි කියන්නේ. මෙතන මේ ප්‍රෝ කියලා තියෙන ඒ අපිට ගන්න බෑ. ඊපස්සේ මං මෙතනින් මේ බේස් බොස් කියලා තියෙන ඒක දාලා බලන්න පෙන්නන්න. ඉතින් ඔයාලා අද එකතු වෙලා ඉන්නේ මේ කියනකොට ඉතින් YouTube channel එකත් එක්ක. ඔයා අදම නම් මගේ channel එකට එකතු වෙන්නේ මගේ channel එක subscribe කරලාම වීඩියෝ එකට එකතු වෙන්න කියලා මං ආරාධනා කරනවා. ඒ වගේ විදිහට තමයි මේ බේස් බොස් කියන එක තමයි ඔයාලා එන්නේ. ඊට පස්සේ මෙතනින් තියෙන මියුසික් කියලා මෙතන ගිහලා බලන්න නම් මෙතනින් මේ රේඩියෝ කියලා තියෙන ඒකත් මං ඔයාලා දාලා පෙන්නන්නම්. ඉතින් ඔයාලා අද එකතු වෙලා ඉන්නේ මේ කියනකොට ඉතින් YouTube channel එකත් එක්ක. ඔයා අදම නම් මගේ channel එකට එකතු වෙන්නේ මගේ channel එක subscribe කරලාම වීඩියෝ එකට එකතු වෙන්න කියලා මං ආරාධනා කරනවා. මං ඔයාලට තව එකක් දාලා පෙන්නන්නම්. නෑ ටෙලිෆෝන් එකේ තියෙන ඒකත් මං ඔයාලට දාලා පෙන්නන්නම්. ඉතින් ඔයාලා අද එකතු වෙලා ඉන්නේ මේ කියනකොට ඉතින් YouTube channel එකත් එක්ක. ඔයා අදම නම් මගේ channel එකට එකතු වෙන්නේ මගේ channel එක subscribe කරලාම වීඩියෝ එකට එකතු වෙන්න කියලා මං ආරාධනා කරනවා. මම මේ පොඩි ළමයෙක් කිව්වොත් ඔයාලා දාලා පෙන්නන්නම්. ඉතින් ඔයාලා අද එකතු වෙලා ඉන්නේ මේ කියනකොට ඉතින් YouTube channel එකත් එක්ක. ඔයා අදම නම් මගේ channel එකට එකතු වෙන්නේ මගේ channel එක subscribe කරලාම වීඩියෝ එකට එකතු වෙන්න කියලා මං ආරාධනා කරනවා. ඉතින් ඔයාලා අද එකතු වෙලා ඉන්නේ මේ කියනකොට දැක්කනේ කිට් කියන්නේ ඔයාලා ඉතින් ඔයාලට කැමති වොයිස් එක දාගෙන එතන මේ එක්ස්පෝට් කියලා තියෙන ඒක දාගන්න. ඉතින් ඔබන්න එක්ස්පෝට් කියලා තියෙන. ඊට පස්සේ ඉන්ස්ටන්ට් කියලා තියෙන මං ඒකම තියනවා. නෙක්ස්ට් දෙනවා. ඊට පස්සේ මේ එක්ස්පෝට් වෙයි. දැන් එක්ස්පෝට් වුණා. මේක ෂෙයා ඔයාට මේක ඕන එකට WhatsApp එකෙන් වුණත් ෂෙයා කරන්න පුළුවන්.. ගිහිල්ලා එකට ෂෙයා කරලම පෙන්නන්න. මේ WhatsApp කියන එකට ගිහිල්ලා ඔයාලා මේ කැමතිම ෂෙයා කරන්න පුළුවන්. මම මෙතන මේක ෂෙයා කරන්න පුළුවන්. මම මෙතන මේක ෂෙයා කරනවා. ඔයාලා මේක මං ඔයාලා මේක දැන් ප්ලේ කරලම පෙන්නන්න. ඉතින් ඔයාලා අද එකතු වෙලා ඉන්නේ මේ කියනකොට ඉතින් YouTube channel එකත් එක්ක. ඔයා අදම නම් මගේ channel එකට එකතු වෙන්නේ මගේ channel එක subscribe කරලාම වීඩියෝ එකට එකතු වෙන්න කියලා මං ආරාධනා කරනවා. ඉතින් ඔයාලා මේක ඔයා මේ කැමති ඇප් එකට ෂෙයා කරන්න පුළුවන්. ඔයාලා සෝෂල් මීඩියා වලට පුළුවන්. ඔයාලා මේ යාළුවෝ එක්ක ෂෙයා කරලා මෙයා ඔයාලට විනෝද වෙන්න පුළුවන්. ඉතින් කොහොමද අද ගෙන වීඩියෝ එක? වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එක ලයික් එකක් දාලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න නම් අමතක කරන්න එපා. හරි අද ගිහිල්ලා එනම් හැමෝටම ගුඩ් බයි.